පොඩ්ඩක් අපැහැදිලි ඇති වීඩියෝ එකේ ක්වොලිටි එක පොඩ්ඩක් මදි, පොඩි තාක්ෂණික දෝෂයක් හින්දා. කමක් නෑ, දිගටම අහගෙන ඉන්න, දිගටම බලාගෙන ඉන්න, දිගටම අහගෙන ඉන්න, දිගටම නරඹන්න, දිගටම ඉගෙන ගන්න. අපි මේක කොහොමද කියන්නේ? දිගටම යමක් නොනවත්වා කරන්න කියන අදහස. අපි සමහර උපදෙස් දෙනවා. දිගටම ඉගෙන ගන්න, දිගටම වැඩ කරන්න, දිගටම ඇහුම්කන් දෙන්න, දිගටම නරඹන්න. Keep සමග ක්‍රියාපදය ing වලින් තබන්න. Keep සමග ක්‍රියාපදය ing වලින් තබන්න. උදාහරණයක් විදියට දිගටම වැඩ කරන්න. Keep සමග ක්‍රියාපදය ing වලින් තැබිය යුතු නිසා වැඩ කරනවාට ක්‍රියාපදය work. එතකොට keep සමග ක්‍රියාපදය ing වලින් තැබිය යුතු නිසා keep working, keep working. දිගටම ඇහුම්කන් දෙන්න. Keep සමග ක්‍රියාපදය ing වලින් තැබිය යුතු නිසා ඇහුම්කන් දෙනවාට ක්‍රියාපදය listen, listening බවට පත් වෙනවා. එතකොට keep listening, keep listening. දිගටම ඉගෙන ගන්න. ඉගෙන ගන්නවාට ක්‍රියාපදය learn. දිගටම ඉගෙන ගන්නවා කියනවා නම් keep සමග ක්‍රියාපදය ing වලින් තැබිය යුතු නිසා keep learning, keep learning. හරි ලස්සන භාවිතයක්, බහුල රසවත් භාවිතයක්. එහෙනම් දිගටම අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. Keep සමග ක්‍රියාපදය ing වලින් තැබිය යුතු නිසා රැඳිලා ඉන්නවාට ක්‍රියාපදය stay. එතකොට keep staying, keep staying with our channel to learn more English like this.